අයිබෝන් යාළුවනේ අද සාදරයෙන් පිළිගන්නවා ඩේප්‍රෝ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Java operators ගැන. and operator එක සහ operator එක ගැන තමයි අද කතා කරන්නේ. මම ඉස්සෙල්ලා operators එකක් විතර කතා කරා. ඒ operators එක්ක and operator එක සහ operator එක මොකක්ද කියලා අපි බලමු. පොඩි පාඩමක්. මෙතනදී if else තමයි මම යොදාගන්නේ. බලමු අපි if else යොදාගෙන මම මෙතන ගන්නම් int i සමයි 100යි කියලා. හරි. මේ කන්ඩිෂන් එකක් දාමු. i විශාලයි 10ට වඩා කියලා දාලා මෙතනදී and operator එක මම ඉස්සෙල්ලා යොදා ගන්නවා. and operator කියන්නේ මෙන්න මෙහෙම and ලකුණු දෙකක් ගහන්න ඕන. ඒ කියන්නේ මම මේක වෙන දෙයක් කියන්නම්. ඉස්සෙල්ලා මම කන්ඩිෂන් එක ලියාගෙන ඉන්නම්. මේ සවුත් එකක් දානවා මෙතන print වෙන්නේ. මම කන්ඩිෂන් එක print කරගන්නවා. හරි. මෙතනදි වෙන්නේ i කියන්නේ අපි i කියලා ගන්න පුළුවන් එක්ක මොකක් හරි නම් එකක් කියලා ගන්න. ඒ කියන්නේ i කියන්නේ 100 විශාලය 10ට වඩා. ඔව් ඒක ඇත්තනේ. සහ 100 විශාලය 50ට වඩා. මේ දෙකම වෙනවා නම් ඒ කියන්නේ මේ කන්ඩිෂන් එකක් වෙනවා නම් මේ කන්ඩිෂන් එකක් වෙනවා නම් මේක print වෙනවා. නැත්නම් print වෙන්නේ මෙන්න මේක. මේ and operator එක කියන්නේ දෙකම වෙනවා නම් ඒ කියන්නේ i විශාලයි 10ට වඩා සහ i විශාලයි 50ට වඩා නම් ඒක true වෙනවා නම් මෙන්න මේක print වෙන්නේ. නැත්නම් මෙන්න මේක print වෙන්නේ. අපි බලමු ඒ සෞඛ්‍යය දාලා මොකද print වෙන්නේ කියලා. sorry හරි run කළා. හරි run වුණා මෙතන print උනේ i විශාලයි 10යි and ලකුණු දෙක දාලා i විශාලයි 50යි කියලා print වුණා. ඒ කියන්නේ මෙන්න මේක true වුණා. true වෙච්ච හින්දා මෙන්න මේක print වුණා. s out එක. ඉතින් මෙතනදී n ලකුණෙන් වෙන්නේ මේ දෙකම වෙනවනම් අපිට තව දාන්න පුළුවන්. මෙතන තව n එකක් දාලා දාන්න පුළුවන්. i විශාලයි අපි එකක් බලමු. i විශාලයි 20 කිය. ඔව් 100 විශාලයි 10ට වඩා සහ 100 විශාලයි 50ට වඩා සහ 100 විශාලයි 20ට වඩා වෙන හින්දා මේක print වුණා. ඒක හින්දා මේක print වෙච්ච ඒ කියන්නේ ඒක true වුණා. false වෙන්නේ නැති හින්දා මේක print වෙන්නේ නැහැ. අපි බලමු false වෙන එකක් මොකක් හරි එකක් දාලා දෙකක් තියෙනක් විතරක් ගන්නවා. condition එක දෙකක් විතර තියෙන එක. ඒක මෙතන දාමු 150. හරි අපි බලමු run කරන්න මොකද වෙන්නේ කියලා. else ආවේ. ඉතින් දැක්ක නේද? මෙතන i විශාලය 10ට වඩා. ඒ කියන්නේ 100 විශාලය 10ට වඩා හරි. ඔව්. සහ 100 විශාලය 150ට වඩා වෙන්නේ නැහැනේ. ඒ කියන්නේ මේක වුණාට මෙන්න මේ දේ වෙන්නේ නැති හින්දා මෙන්න මේක print වෙන්නේ නැහැ. ඒක හින්දා ඒක true වෙන්නේ නැහැ. මේ කියන්නේ මේ condition එක true වෙන්නේ නැහැ. true වෙච්ච නැති හින්දා මෙන්න මේක print වෙනවා. හරි. and operation එකෙන් වෙන්නේ ඕක. ඊට පස්සේ අපි බලමු operation එකෙන් වෙන්නේ මොකද්ද කියලා. මම මේක කපා ගන්නවා. එතරම් මම condition එකක් දාන්නම් i විශාලයි 20ට වඩා. operation එකේදී කරන්නේ මෙන්න මේක මට මතක නැහැ මේකේට කියන සංකේතය කියන නම operator එක. මේකෙදී බලමු අර විදිහටම දාලා i විශාලයි 50 දාලා සවුත් එකක් ගන්නවා. කන්ඩිෂන් එක මම print කරගන්නවා. මෙතන සවුත් එකේදී දාන්න x කියලා. බලමු run කරලා print වෙන්නේ මොකද්ද කියලා.
I විශාලයි 20 හෝ I විශාලයි 50 කියලා print වෙලා තියෙනවා. මේ දෙකෙන් කියන්නේ O එකෙන් කියන්නේ හෝ කියන එක. ඒ කියන්නේ N එකෙන් කියන්නේ හා කියන එක සහ O එකෙන් කියන්නේ හෝ කියන එක. මෙතනදී sorry මෙතනදී වෙන්නේ I විශාලයි 20ට වඩා. ඒ කියන්නේ 100 විශාලයි 20ට වඩා හෝ 100 විශාලයි 50ට වඩා වෙනවා නම් මේක print වෙන්න ඒ කිසිම දෙයක් වෙන්නේ නැත්නම් මේක print වෙන්න. හෝ කියන්නේ මේ condition දෙකෙන් එකක් වුණත් ඇති. අපි මෙතෙන්ද 150 කියලා දාමු. ඔව් එතකොටත් print වුණා මේක. ඒ කියන්නේ මේ condition එක විතරයි true වෙන්නේ. නමුත් මේ condition එක true වෙන්නේ නැහැ. ඒක නිසා මෙතනදී වෙන්නේ හෝ කියන දේ අර්ථය තමයි මෙතනින් O එකෙන් එන්නේ. ඒ කියන්නේ I 100 විශාලයි 20ට වඩා හෝ 100 විශාලයි 150ට වඩා. ඒක වෙන්නේ නැහැ. මේක ඒ කියන්නේ 100 විශාලයි 20ට වඩා වෙනවා. 100 විශාලයි 150ට වඩා වෙන්නේ නැති හින්දා මේක print වෙනවා. ඒ print වෙන්න හේතුව මෙතන හෝ එක තියෙන හින්දා. අපි බලමු මෙතෙන්ට 120 දාලා එතකොට print වෙනවද කියලා. ඔව් එතකොට print මේ else එක. මොකද condition දෙකෙන් එකක්වත් true වෙච්ච නැති හින්දා මේ s out එක print වෙන්නේ නැහැ. print වෙන්නේ else එක. ඔව් ඉතින් අද යන්නේ අද පාඩම එච්චරයි. ඉතින් මේකෙදී මෙතරින් දෙයක් තියෙනවා පල්ලෙහා comment section එකෙන් දාන්න අපි කතා කරමු. ඔයාලට මම උදව්වක් කරන්න. මෙතනදී ලේසියෙන්ම අපිට හිතා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ලේසියෙන්ම දැනගන්න තියෙන්නේ O එකකින් වෙන්නේ ඒ කියන්නේ O එක කියන්නේ මේක O එකකින් වෙන්නේ දෙකෙන් එකක් true වුණොත් ඒක ඒ කියන්නේ statement එකට යන ඒකේ statement එක රන් වෙන්න n එකෙන් කියන්නේ හා ඒ කියන්නේ ඒ අපි දාන condition ඔක්කොම true වෙන්න ඕනේ. ඒ true වුණොත් විතරයි ඒ if condition එක ඇතුළේ හෝ else if condition එක ඇතුළට යන්නේ. ඉතින් මෙතනදී අපි අද කියලා දුන්නේ O එක සහ n එක. ඉතින් අද පාඩම එච්චරයි. ඉතින් යාළුවනේ අද එච්චරයි. bye see you.